හායි යාළුවනේ, කොහොමද ඔයාලට? වෙසක් එකට ඔන්න මෙන්න කියලා තියෙද්දි ඔන්න මම වෙසක් කූඩුවක් වූල් වලින් ගෙතුවා. ගොඩක් කල් ඉඳලා හිතාගෙන හිටියා, ඒත් පහුගිය දවස් ටිකේ මට වෙලාවක් තිබ්බේ නෑ. නැත්තම් මම මේ වෙනුවෙන්ම වීඩියෝ එකක් දානවා. වීඩියෝ එකක් කරන්න වෙලාවක් තිබ්බේ නෑ මට. ඉතින් මේකේ එච්චර ලොකුවට හිතන්න දෙයක් නෑ. ඔයාලා හැමෝම මගේ ගොතන්න දන්න යාළුවෝනේ. ත්‍රිකෝණයයි කොටුවයි ගොතලා ඒ කොටු ටික ගොතලා ෆ්‍රේම් එකට දාලා තියලා මහලා තමා මේ තියෙන්නේ. රැලි කපලා තියෙන්නේ නූල් වලින්. වටේට පොම් පොම් පොඩියට හදලා ඒ වගෙන් තමයි හැඩ කරලා තියෙන්නේ. ඉතින් අඩුපාඩු තියෙනවා නම් කියන්න. තව දැනගන්න දෙයක් තියෙනවා නම් අහන්න. ඉතින් ඔයාලගේ අදහස් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න.